සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Shadow කොල්ලා YouTube channel එකත් එක්ක. අනාගත යුද තාක්ෂණය ගැන ආසාවක් දක්වන ඔයාලට තමයි අද මම මේ වීඩියෝ එක අරන් ආවේ. ඔයාලා ඉතිහාසයේ පාඩම් වල අහලා ඇති පළවන දෙවන ලෝක යුද්ධ වලින් කෙතරම්නම් ජීවිත සංඛ්‍යාවක් විනාශ වුණාද කියලා. ඔයාලා නිකමටවත් හිතලා බැලුවද තුන්වන ලෝක යුද්ධයක් ඇති වුණොත් මොන වගේ දෙයක් වෙයිද කියලා? හිතද්දිත් බය හිතෙනව නේද? මම අද ඔයාලට කියන්න යන්නේ වර්තමානයේ තුන්වන ලෝක යුද්ධයක් ඇති වුණොත් හමුදාවන් අනිවාර්යයෙන් භාවිතා කරයි කියලා හිතන ගිනි අවි වර්ග කිහිපයක් ගැන. ඉතින් අපි බලමු මොනවද මේ ගිනි අවි වර්ග කියලා. මම මේ වීඩියෝ එක පුරාවටම recoil, reload time කියන ඉංග්‍රීසි වචන දෙක පාවිච්චි කරනවා. recoil කියන්නේ තුවක්කුවකින් උණ්ඩයක් පිටවීමේදී ඇතිවන පසුගාමී බලය. reload time කියන්නේ තුවක්කුවකට නැවත පතුරම් පෙරවීමට ගතවන කාලය. වර්තමානයේ හමුදාව භාවිතා කරන ප්‍රධාන ගිනි අවි වර්ග තුනක් තියෙනවා. M240 මැෂින් ගන් එක, M249 ලයිට් මැෂින් ගන් එක, M4 කාබයින් ඇසල් රයිෆල් එක. මේ ගිනි අවි කොච්චර ජනප්‍රිය වුණත් බරින් වැඩි, ප්‍රහාරක පරාසය අඩුයි, රීලෝඩ් ටයිම් එක වැඩි, රිකොයිල් වැඩි වගේ දුර්වලතා තියෙනවා. අන්න ඒ හින්දා සික්සෝ කියන සමාගමෙන් මේ දුර්වලතා ඉතාමත්ම අඩු වෙන විදිහට තුවක්කු වර්ග තුනක් හඳුන්වා දීලා තියෙනවා. මුලින්ම අපි බලමු M240 මැෂින් ගන් එක වෙනුවට හඳුන්වා දුන් MG338 ලයිට් වෙයිට් මැෂින් ගන් එක ගැන. ඔයාලට නම අහද්දිම තේරෙනවා මේක සාමාන්‍ය මැෂින් ගන් එකට වඩා බරින් අඩුයි කියලා. M240 මැෂින් ගන් එක බරින් රාත්තල් 27ක් සහ ප්‍රහාරක පරාසය මීටර 800ක් පමණ වෙනවා. නමුත් මේ අලුත්ම MG338 මැෂින් ගන් එක බරින් රාත්තල් 21.4ක් සහ ප්‍රහාරක පරාසය මීටර 1200ත් 1500ත් අතර දුරක් ගන්නවා. ඒ වගේම මිනිත්තුවකට උණ්ඩ 600ක් පමණ පිට කරනවා. මේ මැෂින් ගන් එකට 7.62.338 මැග්නම් කියන පතුරම් වර්ග දෙකම යොදන්න පුළුවන්. අන්න ඒ හින්දා මේ මැෂින් ගන් එකේ බලය M240 මැෂින් ගන් එකට වඩා වැඩි වෙන අතර 50 කැල් පතුරම් යොදන M2 මැෂින් ගන් එකට වඩා අඩු වෙනවා. මේ මැෂින් ගන් එකට වම් පැත්තෙනුත් දකුණු පැත්තෙනුත් යන දෙපැත්තෙම පතුරම් ඇතුළු කරන්නත් රීලෝඩ් කරන්නත් පුළුවන් හින්දා වාහනයක යන ගමන් උනත් තනි පුද්ගලයෙකුට පහසුවෙන්ම පරිහරණය කරන්න පුළුවන්. මේ මැෂින් ගන් එකේ වඩාත්ම වාසිදායක තත්ත්වය වන්නේ 7.62.338 මැග්නම් කියන පතුරම් වර්ග දෙකම යොදන්න පුළුවන් හින්දා පුහුණු වාරවලදී මිලෙන් අධික .338 මැග්නම් යොදා ගන්නවා වෙනුවට 7.62 යොදා ගන්න පුළුවන්. දැන් අපි බලමු M249 ලයිට් මැෂින් ගන් එක වෙනුවට හඳුන්වා දුන් MG6.8 ලයිට් මැෂින් ගන් එක ගැන. M249 එක බර රාත්තල් 18.6ක් සහ ප්‍රහාරක පරාසය මීටර් 600ක් පමණ වෙද්දී මේ MG6.8 ලයිට් මැෂින් ගන් එකේ බර රාත්තල් 12ක් විතරයි වෙන්නේ. ඒ වගේම මීටර් 1200ක පමණ ප්‍රහාරක පරාසයක් තියෙනවා. මේ තුවක්කුවට 6.8 7.62 කියන පතුරම් වර්ග දෙකම යොදන්න පුළුවන්. ඔයාලා බලනවා ඇති මොනවද මේ 6.8 කියන අලුත් පතුරම් වර්ගය කියලා. ඒ ගැනත් මම වීඩියෝ එකක් ළඟදිම අරන් එන්නම්. මේ මැෂින් ගන් එකේ රිකොයිල් එක M4 කාබයින් ගිනි අවියක රිකොයිල් එකට බෙහෙවින්ම සමානයි. ඔයාලා ගේම්ස් ප්ලේ කරලා තියෙනවා නම් හිතා ගන්න පුළුවන් නේද මේ ගිනි අවිය කොතරම්නම් පහසුවෙන් පාලනය කරන්න පුළුවන්ද කියලා. ඒ වගේම මේ ගිනි අවියටත් සප්‍රෙසර් එකක් භාවිතා කරන්න පුළුවන්. දැන් අපි බලමු M4 කාබයින් ගිනි අවිය වෙනුවට හඳුන්වා දුන් MCX Spear කියන ගිනි අවිය ගැන. මේ තුවක්කුව බරින් රාත්තල් 8ක් සහ ප්‍රහාරක පරාසය මීටර 900ක් පමණ වෙනවා. ඒ වගේම 6.5, 6.8, 7.62 කියන පතුරම් වර්ග තුනම භාවිතා කරන්න පුළුවන්. මේ MCX Spear රයිෆල් එකට දාන සප්‍රෙසර් එකේ විශේෂත්වයක් තියෙනවා. සාමාන්‍යයෙන් M4 කාබයින් ගිනි අවියකට සප්‍රෙසර් එකක් යොදා වෙඩි තැබීමේදී අපේ මුහුණ දෙසට කාබන් මොනොක්සයිඩ්, ඇමෝනියා, හයිඩ්‍රජන් සයනයිඩ් වගේ විෂ වායු කොටස් එල්ල වෙනවා. නමුත් මේ තුවක්කුව සප්‍රෙසර් එකක් සමග භාවිතයේදී අපේ මුහුණ දෙසට පිටවන විෂවායු ප්‍රමාණය 50%ත් 60ත් අතර ප්‍රමාණයකින් අඩු කරනවා. ඔයාලට මේ තුවක්කු ගැන වැඩි විස්තර දැනගන්න ඕනේ නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන වෙබ්සයිට් ෆලෝ කරන්න. ඔයාලා මේ වීඩියෝ එකෙන් මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එක ලයික් කරලා මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඔයාලා මේ වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා කමෙන්ට් එකක් දාන්න යන්න.